මම අද ඔයගොල්ලොත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මමත් කාලයක් ක්‍රිකට් ක්‍රීඩා කරන කාලය තුලම කරපු දෙයක් ඒ වගේම මේ ටිකේ ගොඩක් කතා බහට ලක් වෙන ප්‍රශ්නයක් සම්බන්ධයෙන් මොකද්ද කිව්වොත් ක්‍රිකට් ක්‍රීඩාව තුල ක්‍රීඩකයෙකුගේ ශාරීරික යෝග්‍යතාවය එහෙම නැත්නම් ඔහුට අවශ්‍ය ෆිට්නස් එක මොන විදියටද අවශ්‍ය වෙන්නේ එහෙම නැත්නම් ඒ ශාරීරික යෝග්‍යතාවය තියෙනකොට මොන වගේ දේවල්ද ක්‍රීඩකයෙක් විදියට තමන්ගේ ක්‍රීඩාව තුල දක්ෂතා දක්වන්න ඒක උපකාරී වෙන්නේ කියන දේ සියලු දෙනාම දැනුවත් කරන්න මගේ අත්දැකීම් සමග ඒ වගේම මම ලැබපු එක්ස්පීරියන්ස් එකත් මම දැකපු දේත් සමග ඔයගොල්ලොත් එක්ක කතා කරන්න. පළවෙනිම කාරණාව තමයි 2004 ජාතික කණ්ඩායමට මම එනකොට අපිට තිබුණා ෆිට්නස් ටෙස්ට් විදියට බීප් ටෙස්ට් කියලා ටෙස්ට් එකක්. අපි ඒක කාලයක් තිස්සේ ඒකට පුරුදු වෙලා අපි මේ ටෙස්ට් එක කරගෙන හිටියා. ඊට පස්සේ අපිට හඳුන්වා දුන්නා යෝයෝ කියලා තව ටෙස්ට් එකක්. ඉතින් මේ යෝයෝ කියන ටෙස්ට් එකත් අපි බීප් ටෙස්ට් එකෙන් පස්සේ පුරුදු වෙලා ඒ ටෙස්ට් එක එහෙම නැත්නම් යෝයෝ එක කාලයක් තිස්සේ ටෙස්ට් එකක් විදියට එහෙම නැත්නම් මිනුම් දණ්ඩක් විදියට භාවිතා කරා. ඊට පස්සේ තමයි මේ 2 කිලෝමීටර් කියන සංකල්පය ක්‍රිකට් ක්‍රීඩාව තුළට ආවේ. ඉතින් ඒ එනකොට මම දැකපු අඩුපාඩුවක් තමයි ඕනම තැනකදී දැන් අපි ක්‍රිකට් ක්‍රීඩා කරගෙන යන කාලය තුල පසුගිය කාලය තුල මේ කොරෝනා වසංගතයත් එක්ක සියලුම ක්‍රීඩාංගන සියලුම පුහුණුවීම් නතර වෙලා තිබුණේ. ක්‍රිකටර්ස්ලට එහෙම නැත්නම් ප්ලේයර්ස්ලට අවස්ථාවක් තිබුණා තමන්ගේ නිවස තුලදී යම් තාක් දුරට මේ ෆිට්නස් සම්බන්ධයෙන් හැකි දේවල් පොඩ්ඩක් කරගෙන ඉන්න. නමුත් යම් කිසි අවස්ථාවකදී කිසිම පෙරසූදානමක් නැතුව මේ 2 කිලෝමීටර් කියන එක ශ්‍රී ලංකා එහෙම නැත්නම් ක්‍රිකට් ක්‍රීඩකයන්ට ඉන්ට්‍රොඩියුස් කරා. එහෙම නැත්නම් හඳුන්වා දුන්නා. ඒක ක්‍රීඩාවට එහෙම නැත්නම් කණ්ඩායමට තේරෙන්න මිනුම් දණ්ඩක් විදියට භාවිතා කරා. ඒකේ කිසිම වැරද්දක් නැහැ. හැබැයි මට හිතෙන දේ තමයි අපි ඕනම ටෙස්ට් එකක් භාවිතා කරනකොට අපේ ඉන්න පුහුණුකරුවන්ට ඒ ටෙස්ට් එක සම්බන්ධයෙන් දැනුම ලබා දීලා ඇයි අපි මේ ටෙස්ට් එක කරන්නේ මේ ටෙස්ට් එක සඳහා ඉන්න ක්‍රීඩකයන් යොමු කරන්න ඉන්න ක්‍රීඩකයන් පුරුදු කරන්න ඊට පස්සේ තමයි අපි ටෙස්ට් එකක් කරන්න කියන එක මං හිතනවා කරා නම් හොඳයි කියන එක. මොකද අපි පාසලක වුණත් යම්කිසි කාල සීමාවක් තුළ අධ්‍යාපනය හදාරලා ඒ අධ්‍යාපනය හදාරපු දෙයින් තමයි ටෙස්ට් එකක් කරලා ඒකට ලකුණු බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ ක්‍රීඩාව තුළ වුණත් අලුතෙන් ටෙස්ට් එකක් හඳුන්වා දෙනකොට යම්කිසි කාල සීමාවක් ලබා දුන්නා නම් සියලුම ක්‍රීඩකයන්ට කතා කරලා ඔයගොල්ලන්ට අපි මාස 3ක කාලයක් ලබා දෙනවා. මෙන්න මේ වගේ ටෙස්ට් එකක් දැන් ක්‍රීඩාව තුළ පවත්වාගෙන යන්න සමහර රටවල් උත්සාහ කරනවා. අපිත් ඒ දේ කරන්න බලාපොරොත්තු වෙනවා. හැබැයි දැම්ම නෙමෙයි අපි ඔයගොල්ලන්ට මාස 3ක මාස 6ක කාල සීමාවක් දෙනවා. ඒ දීලා ඒ ටෙස්ට් එක පාස් වෙන්න බැරි වුණොත් අපි කණ්ඩායමේ තේරීම් සඳහා ඒක බලපානවා කියන එක ක්‍රීඩකයන්ට පැහැදිලි කරා නම් මම හිතනවා මේක මීට වඩා විනිවිදභාවයක් එහෙම නැත්නම් මේකේ ප්‍රැක්ටිකලි සාර්ථකත්වයක් තියෙනවා කියන එක. මොකද හේතුව ක්‍රීඩකයන් ක්වොරන්ටයින් එහෙම නැත්නම් මේ කොවිඩ් කාලය නිසා ගෙදර ඉඳලා එකපාරටම අලුත්ම ටෙස්ට් එකකට සහභාගී වෙනකොට ක්‍රීඩාංගණයක කිලෝමීටර් 2ක් දුවන කියන එක මේ ක්‍රීඩකයන්ට ලොකු දෙයක් නෙමෙයි. හැබැයි සමහර ක්‍රීඩකයන් දන්නේ නැහැ මේ කිලෝමීටර් 2 වට 5ක් දුවනකොට පළවෙනි වටේ මම 100ට කීයක වේගෙන් දිව්වොත්ද මට වට 5 දුවන්න පුළුවන් වෙන්නේ. ඒ වගේ ඒ රවුමක් දුවන කාල සීමාව මැනේජ් කරගන්නවත් ඔහුට හුරුවීමක් මේ නිසා ලැබුණේ නැහැ. ඉතින් ඒක මම ලොකු අඩුවක් විදියට දකිනවා ක්‍රීඩකයාගේ පැත්තෙන්. මොකද ඒ දේ තිබුණා නම් මම හිතනවා මෙච්චර මේ දේ මේ කිලෝමීටර් 2 සම්බන්ධයෙන් සමාජය තුළ කතා බහට ලක් වෙන්න විදියක් නැහැ. මොකද අපේ ක්‍රීඩකයන් ඉතා දක්ෂයි. හොඳ ශාරීරික සෞඛ්‍ය තියෙනවා. මොකද අපි නැත්තම් දකිනවනේ අද ටෙස්ට් එක ෆේල් වෙච්ච එක්කෙනා තව දවස් 2-3කින් ටෙස්ට් එක කරලා පාස් වෙනවා. ඒ කියන්නේ එයාට තාම මේ කිලෝමීටර් 2 සම්බන්ධයෙන් වැටහීමක් නැහැ.
එයා එකපාරක් දෙපාරක් දිව්වට පස්සේ තමයි තේරුම් ගන්නේ මේ කිලෝමීටර් 2 කියන එක මෙන්න මේ රිද්ම් එකට තමයි දුවන්න ඕනේ කියන එක. ඉතින් ඒක ක්‍රීඩාව තුළ පමණක් නෙමෙයි ඕනම එක්කෙනෙක්ට තේරුම් ගන්න පුළුවන් කාරණාවක්. එතෙන්දි මම දුර්වලතාවයක් දකිනවා මේක හඳුන්වා දීම සම්බන්ධයෙන් ක්‍රීඩාව තුළට යම් කිසි අතපසුවීමක් සිදු වුණාද කියන එක. මොකද ක්‍රීඩකයෙක් විදියට මම හිතන දේ තමයි ඒ දැක්ම. එහෙම වුණා නම් අපේ මේ ක්‍රීඩකයන් කවදාවත් ඔය ටෙස්ට් එක ඔය කිලෝමීටර් 2 විනාඩියට තප්පර 30න් දුවන ටෙස්ට් එකක් ෆේල් වෙන්න හේතුවක් නැහැ. මොකද ඔවුන් හොඳ තරුණ ක්‍රීඩකයන්. ඒ වගේම තව දැකපු දෙයක් තමයි අපි මගේ අත්දැකීම් එක්ක සමහර කාලවලට තීරීම් කමිටු වෙනවා. ඔවුන්ගේ දැක්ම අනුව එක නීති ගේනවා. ඉතින් ඒ නීති වලට ක්‍රීඩකයන් විදියට අපි අවනත වෙන්න ඕන. මොකද ඔවුන් දැක්මක් අනුව තමයි ඔවුන්ගේ කාල සීමාව තුළ යම් නීති ගේන්නේ. හැබැයි ක්‍රීඩකයා විදියට ඒ එන නීති වලට යටත් වෙන්න වෙනවා. මොකද හේතුව ක්‍රීඩකයට ඔප්ෂන් එකක් නැහැ. තමන්ට අවශ්‍ය විදියට එහෙම නැත්නම් ඒ ගේන රූල්ස් වලින් පිට ක්‍රීඩා කිරීමේ හැකියාව. ඉතින් ඒක නිසා අපි අපහසුතාවයෙන් හරි ඒ ගේන රූල්ස් වලට එකඟ වෙන්න වෙනවා ක්‍රීඩකයන් විදියට. මම මේ කතා කරන්නේ ෆිට්නස් සම්බන්ධයෙන් එහෙම නැත්නම් තේරීම් වලට අදාළ වෙන කාරණා සම්බන්ධයෙන් පමණයි. එහෙම නැතුව තමන්ගේ කොන්ට්‍රැක්ට් එක සම්බන්ධයෙන්වත් ඒක සම්බන්ධයක් නෙමෙයි. මේ ක්‍රීඩාව තුළ තමන් තරගයකට එහෙම නැත්නම් තරඟාවලියකට සුදුසුකම් ලැබීමට අවශ්‍ය වන කාරණා සම්බන්ධයෙන් පමණයි. ඒක නිසා මගේ අත්දැකීම තමයි සමහර අවස්ථාවලදී මට හම්බෙලා තියෙනවා තේරීම් කමිටු, ක්‍රිකට් ආයතනයේ ප්‍රධානීන්, ඒ වගේම කණ්ඩායමේ නායකයින්, ඒ නායකින් සමහර අවස්ථාවල මගෙන් වැඩ අරගෙන තියෙනවා. මට ආපු මේජර් එහෙම නැත්නම් ලොකුම ඉන්ජරි දෙකක් සම්බන්ධයෙන් මගේ පාදයේ ඊට පස්සේ මට ටෙස්ට් එක එහෙම නැත්නම් මේ ෆිට්නස් ටෙස්ට් කියන ඒවා දුවලා වේස්ට් වෙන ඒවා කරන්න එපා. පන්දු යවලා පන්දුවෙන් Tamanට ගේම් එකට අවශ්‍ය ෆිට්නස් එක හදාගන්න කියන එක. නමුත් මම මෙතෙන්දි කිසිම තැනකදී කියන්නේ නැහැ මේක පොඩි එහෙම නැත්නම් ෆිට්නස් ටෙස්ට් එකක් කරන්න නැතුව ඉන්න හේතු සාධකයක් නෙමෙයි කියන එක. නමුත් මට පාදයේ ආපු ආබාධයක් හේතු වෙන නිසා තමයි මට මේ අවස්ථාව ලැබුණේ. එතකොට මට තිබුණු වගකීම තමයි මම මේ එක්දින තරගයක්, T20 තරගයක්, ටෙස්ට් මැච් එකක් ඉවර කරන්න මට කොච්චර ෆිට්නස් එහෙම නැත්නම් මට කොච්චර ශරීරය වැය කරන්න ඕනද කියන එක තමන් විසින් තේරුම් ගත යුතුයි. පන්දු යවන්නෙක් විදිහට විශේෂයෙන් මම උදාහරණයක් විදිහට ගත්තොත් දැන් හැමෝම කතා වෙනවා මේ ඉන්ජරි නිසා මේ ක්‍රීඩකයන්ට ගොඩක් ක්‍රිකට් ක්‍රීඩාව මග ඇරෙනවා කියන එක. ඒකට මම දකින ප්‍රධානම හේතුවක් තමයි උදාහරණයක් විදිහට බලන්න පන්දු යවන්නෙක් වුණාම ඔහුට පන්දු වර්ග කීයක් ඉගෙන ගන්න ඕනද? ඒ වගේම ඒ පන්දු වර්ග ලයින් කීයකට වෙනස් කිරීමේ හැකියාව ලබා ගන්න ඕනද කියන එක. එතකොට මම කලින් සඳහන් කරා එක පන්දුවක් හරියාකාරව Tamanට ඕන තැනට ඕන ලෙන්ත් එකට දාන්න අඩුම තරමේ මාස 6-7ක්වත් ඉගෙන ගත යුතුයි. එතකොට ඔබට හිතන්න පුළුවන් පන්දු කොපමණ ප්‍රමාණයක් දාන්න ඕනද කියන එක. නිකමට හිතන්න අපි පන්දු යවන්නෙක් විදියට හොඳ ලෙන්ත් එකේ පන්දු යවන්න පුරුදු වෙන්න ඕන. යෝක එකක් දාන්න පුරුදු වෙන්න ඕන. ස්ලෝ බෝල් එකක් දාන්න පුරුදු වෙන්න ඕන. ඒ දාන හැම බෝලයක්ම ලයින් එක වෙනස් කරන්න පුරුදු වෙන්න ඕන. එතකොට එක පන්දුවක් සම්බන්ධයෙන් අපි කොපමණ පන්දු වාර ප්‍රමාණයක් දාන්න ඕනද පුහුණු වීම වල විතරක් ඒ දේ Tamanට හොඳට ඉගෙන ගන්න. එතකොට පිටිකරුවන් දෙන්නෙක් ඉන්නවා. දකුණෙන් සහ වමෙන් පිටිකරන යෙදෙන. එතකොට ඒ දෙන්නට ට්‍රේනින් වෙනකොට අර එක්කෙනෙක්ට කරන ප්‍රමාණය වගේ තව ප්‍රමාණයක් වැඩි කරන්න වෙනවා. ඒ අනුව පන්දු යවන්නකොට විශේෂයෙන් පන්දු යැවීමට තියෙන ෆිට්නස් එක එහෙම නැත්නම් අපි කියනවා බෝලිං ෆිට්නස් එක කියන දේ සෑහෙන්න වැදගත් ෆිසිකල් ෆිට්නස් එකට වඩා පන්දු යැවීමේදී භාවිතා වෙන ෆිසිකල් ෆිට්නස් එක තමයි. නමුත් පන්දු යවන්නෙක්ගේ පන්දු යවන මසල් එක කිසිම ඉරියව්වකින් අපිට ඒ මසල් එක ස්ට්‍රෙන්ත් කරන්න හරි අමාරුයි.
මොකද පන්දු යවනකොට ඉස්සරහාත පස්සේ කකුල බොඩි මූව්මන්ට් එකේ හැමදේම Tamanට මූව් කරන්න වෙන්නේ පන්දු යවන්නෙක් විදියට. එතකොට පන්දු යවන්නෙක් විදියට පන්දු වැඩිපුර ප්‍රමාණයක් යවද්දි තමයි Tamanට ඒ රූටින් එක එන්නේ. ඉතින් ඒක නිසා මම හිතන විදිය තමයි පන්දු යවන්නෙක් වුණාම Tamanගේ මූලික අරමුණ වෙන්න ඕනේ තරඟ ඉවර කරන්න මට මෙන්න මේ වගේ ස්කිල් එකක් අවශ්‍යයි. ඒ ස්කිල් එක මම හදා ගන්න නම් මට මෙච්චර පන්දු වාර ප්‍රමාණයක් යවන්න ඕන. ඒ යවන පන්දු වාර ප්‍රමාණය තුල තමයි මට මේ වගේ ස්කිල් එක ඩෙවලොප් කරගන්න හැකියාව ලැබෙන්නේ කියන දේ Taman හොඳට හිතට ගන්න ඕන. ඒක නිසා ඒක ට්‍රේනර්ටවත් කෝච්ටවත් වෙන කාටවත් කියන්න බෑ ඔයාගේ එන්ජින් එකට ඔයාගේ ඇඟට කොච්චර ප්‍රමාණයක් මේක කරොත්ද හරියන්නේ කියන එක. ඒක Taman තේරුම් ගන්න ඕන. අපි කිසිම එක්කෙනෙකුට බෑ අරයට කොච්චර ප්‍රමාණයක් කරොත් ඇති වෙයිද එයාට මැච් එකක් ඉවර කරන්න හොඳට පර්ෆෝමන්ස් කරන්න කියන එක. ඒකට හේතුව තමයි ඒක නිකන් හරියට වෙන එක්කෙනෙක්ගේ වාහනයක් මම තෙල් ගහන් එලවනවා වගේ. මම දන්නේ නැහැ එයාගේ තෙල් කොච්චර පිච්චෙනවද මේ තෙල් ප්‍රමාණය ඇති වෙයිද. ඒක දන්නේ නැහැ. හැබැයි වාහනේ අයිතිකාරයා තමයි දන්නේ මට කොච්චර තෙල් තිබුණොත් ඇති වෙයිද මේ ගමන ඉවර කරන්න කියන එක. ඒ වගේ තමයි පන්දු යවන්නෙක් වුණාම මට කොච්චර ෆිට්නස් එකක් ඕන වෙයිද කොච්චර බෝල ප්‍රමාණයක් මම දාන්න ඕනද මේ හැම ස්කිල් එකක්ම ඉගෙන ගන්න. ඒක මම කරන්නේ කොහොමද කියන දේ තමන්ගේ කැපවීම මත පමණයි තමන්ට ඉෂ්ට කරගන්න පුළුවන් වෙන්නේ.